සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා නද්දා ටෙක් විතින් කියන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ දුරකථනයේ බැටරිය දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට භාවිතා කරන්නේ කොහොමද? එහෙම නැත්නම් අපේ දුරකථනයෙන් හදා ගන්න ඕන සෙටින්ග්ස් මොනවද කියලා. ඒ කියන්නේ ඔයාලගේ දුරකථනය ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට හදා ගන්න තියෙන සෙටින්ග්ස් මොනවද කියලා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද මොනවද ඒ සෙටින්ග්ස් කියලා. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා ෆෝන් බැටරිය රැක ගන්න ඔයාලගේ ෆෝන් එක charge කරන්න ඕන ක්‍රම. ඒ කියන්නේ අපි හිතමු ඔයාලගේ charge එකට ගහලා ෆෝන් එක නිදාගත්තොත් හොඳයිද? ඒ වගේම charge කරන අතර භාවිතය ඒ වගේම 100ට 100ක් ෆෝන් එක charge කරන්න ඕනද? ඔන්න ඔය වගේ ගැටලු පිළිබඳව මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ එක link එක මම පල්ලෙන් දාලා තියෙනවා. ඔයාලට එකක් බලන්න පුළුවන්. හොඳයි ඉතින් මේ setting ටික හදාගත්තොත් ඔයාලටත් ඔයාලගේ බැටරිය දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මීට අමතරව ඔයාලා කරන්න ඕන තවත් දේවල් තියෙනවා. අපි ඒවත් ඉස්සරහා වීඩියෝස් වලින් ගේන්නම්. හරි ඉතින් අද පළවෙනි setting එක විදිහට මම කියන්නේ ඔයාලගේ screen එක turn off වෙන එක ඉක්මනට. ඒ කියන්නේ අපි හිතමු ඔයාලා මොකක් හරි ෆෝන් එකේ use කර කර ඉන්නවා app එකක් හරි ඕනම දෙයක ඉන්නවා. ඊට පස්සේ ඔයාලා ෆෝන් එක හදිස්සියේ ෆෝන් එක මේස උඩින් හරි ඇඳ උඩින් හරි දාලා යනවා. එතකොට අන්න එහෙම දාලා ගියාම හරි අතේ තියෙද්දි හරි ෆෝන් එක ඔටෝම අපේ ස්ක්‍රීන් එක ඕෆ් වෙනවා. ඒ කියන්නේ ලොක් වෙනවා. අන්න ඒ විදිහට ෆෝන් එක හදාගත්තොත් දැන් ඔයාලගේ බැටරියට ඒක හොඳයි. ඉතින් ඒ කියන්නේ ඔයාලගේ බැටරිය ඉක්මනට බහින්නෙත් නෑ. ඒතකොට ස්ක්‍රීන් එකට වැය වෙන බැටරි ප්‍රමාණය. ඉතින් අපි බලමු කොහොමද ස්ක්‍රීන් එක ඔටෝම ටර්න් ඔෆ් වෙන විදිහට හදාගන්නේ කියලා. setting වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් lock screen කියන එකට යන්න. ඉතින් සමහර විට ඔයාලගේ ෆෝන් එකේ මේ setting එක තියෙන තැන වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මගේ එකේ මේ විදිහට තියෙන්නේ lock screen එකට ගියාට පස්සේ මේ විදිහට sleep කියලා එකක් තියෙනවා. අනේ sleep කියන එකේ මෙන්න මේ විදිහට අපිට මේකේ time එක දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ never කියන එක දුන්නොත් ඔයාගේ ෆෝන් එකේ screen එක off වෙන්නේ නැහැ. ඔයාලා power button එකෙන් off කරනකම්. ඉතින් ඊට පස්සේ මේ time එකක් දුන්නොත් ඒ අදාළ time එක පහු වෙනකන් ඔයාලා ෆෝන් එකේ කිසිම දෙයක් ටච් කරන්න නැතුව හිටියොත් ඔයාලගේ ස්ක්‍රීන් එක ඔටෝම ඔෆ් වෙනවා. ඉතින් මම මේකෙත් දාලා තියෙන්නේ තප්පර 15. ඉතින් ඔයාලට කැමති ටයිම් එකක් ඔයාලට දාගන්න පුළුවන්. හොඳයි. ඉතින් මේක තමයි පළවෙනි setting එක. ඉතින් අනිත් දේ තමයි ඔයාලා ෆෝන් එක use කරද්දී ඔයාලගේ brightness එක අඩු කරලා පුළුවන් තරම් අඩු කරලා use කරන්න. ඉතින් ඔයාලා ඒක ඔයාලගේ ඇස් වලටත් හොඳයි. අනික තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ brightness එක ඔටෝම අඩු වැඩි වෙන විදිහට හදාගන්න. ඔයාලගේ notification panel එකේ බලන්න auto brightness දාගන්න. එතකොට ඔයාලගේ අපි හිතමු ඉර එළිය වැඩි තැනකට ගියොත් brightness එක ඔටෝම වැඩි වෙනවා. ඒ වගේම ඔයාලා කරුවල තැනකට ගියොත් brightness එක ඔටෝම අඩු වෙනවා. ඉතින් මගේ එකේ මෙන්න මේ විදිහට තමයි auto brightness on කරගන්න තියෙන්නේ. මේ විදිහට මම auto brightness දාලා තියෙන්නේ. හොඳයි. ඉතින් අනිත් දේ තමයි ඔයාලා ඔය අපි හිතමු keyboard එක type කරද්දී ටෝන් එකක් එනවා. මොකක් හරි ටෝන් එකක්. එහෙම නැත්නම් vibrate වෙනවා. ඔන්න ඔය වගේ දේවල් off කරලා තියාගන්න. මොකද මේ vibrate වෙන ඒ වගේ දේවල් වලින් අපේ බැටරියේ ගොඩක් use වෙනවා. අපේ බැටරි ධාරිතාවෙන් ගොඩක් ඒකට වැය වෙනවා. ඒක නිසා ඔය වැඩ කරන දේවල් vibrating වගේ දේවල් ඔයාලා type කරද්දි වෙන්න දාලා තියෙයි නම් ඒ වයින් කරගන්න. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්න setting වලට ගිහිල්ලා අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා setting වලට ගියාට පස්සේ මගේ එකේ තියෙන්නේ sound and vibration කියලා. ඉතින් ඔයාලගේ sound setting හරි ඒ වගේ දෙයකට මොකක් හරි ඇති. අන්න ඒකට ගිහිල්ලා ඔයාලා වාගන්න ඕනේ. මේ විදිහට ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ keypad වල තියෙන ඒවා ringing tone අරවා මේවා tone තියෙන වයින් කරගන්න පුළුවන්. හොඳයි. අනිත් දේ තමයි වැඩි බැටරි ධාරිතාවක් වැය වෙන app restrict කරලා තියාගන්න ඕනේ. ඉතින් මම මේක වලට කරන්නේ කොහොමද කියලා පෙන්නන්න. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් මේ විදිහට app එක උඩ ඔබාගෙන ඉන්න ටච් කරගෙන ඉඳපුවම මේ විදිහට එනවා. ඒකෙන් app info කියන එකට යන්න. මේ විදිහට battery saver කියලා එකක් තියෙනවා. ඕක ඇතුළට ගියාට පස්සේ මේ විදිහට තියෙන්නේ battery saver කියලා. හොඳයි. battery saver කියන එක ඇතුළට ගියාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා battery saver recommended. ඊට පස්සේ යටින් තියෙනවා මෙන්න මේ විදිහට restrict background apps. ඉතින් මෙතන තියෙනවා close app after 10 minutes of background activity. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලා app එක use කරලා පැය 10ක් විනාඩි 10ක් කිසිම activity එකක් කිසිම දෙයක් නොකර ඒ app එකේ හිටියේ නැත්නම් ඒ app එක ඔටෝම close වෙනවා. අන්න ඒ විදිහට තමයි මේ restrict කරන එක දාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ මේ විදිහට app එක උඩ උබන් ඉඳලා ආයෙ කාවේ නැත්නම් ඔයාලට පුළුවන් setting වලට යන්න. setting වලට ගිහිල්ලා කෙලින්ම යන්න ඕනේ ඔයාලා battery කියන එකට. බැටරි කියන එකේ ඔයාලා යටට යන්න. යටට ගියපම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඇප් වලින් මොනවද වැඩියෙන්ම බැටරි ප්‍රමාණයක් ලැබිලා තියෙන කියලා. ඉතින් මේ විදිහට වැඩියෙන්ම බැටරි ප්‍රමාණයක් ගිහිල්ලා තියෙන ඇප් ඒ වගේ ප්‍රතිශතයත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන්.
ඉතින් ඔයාලට අවශ්‍ය ඇප් එකක් තියෙන ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ යට තියෙන ඩීටේල්ස් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේකෙත් අපි අර කලින් ගියා වගේම බැටරි සේවර් කියන එක තුලට ගියා. ඒකෙත් ඔයාලට පුළුවන් රිස්ට්‍රික්ට් කියන මෙන්න මේක ඕන් කරගන්න. හරි අනිත් දේ තමයි ඔයාලා භාවිතා කරන්නේ නැති ඇප් ඔයාලගේ ෆෝන් එකේ තියෙයිද කියලා දැනට බලන්න. ඒ කියන්නේ ඔයාලා භාවිතා කරන්නේ නැති සාමාන්‍ය ඔයාලගේ ෆෝන් එකේ ඇප් ඇති භාවිතා කරන්නේ නැති ඒවා. ඉතින් ඔයා පොඩ්ඩක් චෙක් කරලා බලන්න මම මේක භාවිතා කරනවද නැද්ද මේක තිබිලා වැඩක් තියෙයිද කියලා. ඉතින් එහෙම වැඩක් නැති ඇප් තියෙයි නම් ඔයාලා ඒක අන්ඉන්ස්ටෝල් කරලා දාන්න. ඉතින් ඒක ඔයාලගේ බැටරි ඉතුරු කරගන්න ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අනිත් දේ තමයි ඔයාලගේ ෆෝන් එකේ ඩාර්ක් තීම් එක ඔන් කරගන්න. වර්ල්පර්ප එකට ඔයාලගේ ෆෝන් එකේ වර්ල්පර්ප එකට බ්ලැක් කළු පාට ඒ කියන්නේ එළිය අඩු වර්ල්පර්ප එකක් දාගන්න. අන්න ඒකත් ඔයාලගේ බැටරිය ධාරිතාව ඉදිරි කරන්න වැදගත් දෙයක්. හොඳයි ඉතින් යාළුවනේ මේ ටික තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් මම ඉස්සරහටත් ගේනවා. ඔයාලට වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ. ඉතින් දැනටත් මම මගේ channel එකේ මේ වගේ වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන් ගිහිල්ලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ ඉස්සරහටත් දානවා. ඒවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා නම් සියලු දෙනාටම